ජීවිත විඳවන මිනිස්සු අතරේ ජීවිතේ විඳින මිනිස්සු දැකලා තියෙනවද? මේ තමයි හොඳම උදාහරණය. ලෝකයාට බම්බු ගහගන්න කියලා තමන්ගේ හිතට දැනෙන සතුට තියෙන්නේ කොතනද? එතන නතර වෙලා ජීවිතේ සතුටින් ගෙවන ආදරණීය යුවලක් තමයි සමිතා චිරන්ත කියන්නේ. සමිතයි චිරන්තයි එකතු වෙච්ච දවස්වල කොච්චරනම් සමාජයෙන් මඩ අවලාද නැගුවද? ඒත් ඒ කිසිම දෙයක් ගණන් ගන්නේ නැතුව ඔවුන් සතුටින් ජීවත් වුණා. දැන් වසර කිහිපයක් වෙනවා. එයාලගේ ජීවිතේ ගොඩක් සාර්ථකව අදටත් ලස්සනට ජීවත් වෙනවා. සමිතගේ උපන්දිනය වෙනුවෙන් චිරන්තට සමිත ගැන දැනුණු අපූර්ව ආදරණීය හැඟීමක් මුහුණු පොතේ පළ කරලා තිබුණා. ඔයාගේ ආදරේ මාව හැමදාමත් ජීවත් කරවනවා. මේ වගේ ලස්සන මානසික නිදහස තියෙන හැම දෙයක්ම තේරුම් අරන් වැඩ කරන ඔයා මගේ වුණ එක ගැන මට හැමදාමත් තියෙන්නේ කියා ගන්න බැරි තරම් සතුටක්, ආඩම්බරයක්. ඔයා වගේ වයිබ් කෙනෙක් ලබන්න මම සෑහෙන්න පිනක් කරලා තියෙනවා. මේ ලෝකේ ආදරේ හොයන, ආදරේ කරන හැම කෙනාටම අපි දෙන්න වගේ ඉන්න ලැබෙන්න ඕන කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද තමයි මගේ පණගේ උපන්දිනය. නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා කියලා මගේ ලස්සන රෝස මලට මම විශ් කරනවා. හැමදාමත් ඔයා මගේ විතරයි. ඉතින් ආදරණීය ඔබගේ ජීවිතෙත් ලස්සන කරගෙන ගොඩක්ම සතුටින් ජීවත් වෙන්න ලැබෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපේ channel එකත් subscribe කරලා මේ වීඩියෝ එකට like කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.